Pro Max එකක්. මා ෆොටෝ වගයක් ගහන්න ගිහලා ඒ වතුර පොඩ්ඩක් ගියා පින් එකට. ඊට පස්සේ ඒ වෙලේ ඉඳන් ග්‍රීන් ස්ක්‍රීන් වැටුණා. මේ පුළුවන් නම් ඉතින් කොහොම හරි මේක ගොඩ දාන්න පුළුවන් කියලා අයියා දැකලා TikTok එකෙන් ආවේ. දැන් මේ ග්‍රීන් ස්ක්‍රීන් නේ එන්නේ. ඔව්. මේ වෝනින් මැසේජ් මොකක් කරේ ආවද? ඔව්, වෝනින් මැසේජ් එකක් ආවා අයියේ. ආ නේ. ඊට පස්සෙත් මං ගැහුවා. ගැහුවා. ඊට පස්සේ ඊට පස්සේ ඉඳලා ග්‍රීන් ස්ක්‍රීන් ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ ඉඳන් තමයි ග්‍රීන් ස්ක්‍රීන්. ඔව්, නෝමලි මේක වෝටර් ඩැමේජ් වලටත් එනවා. නෝමල් අර යූස් කරන ඉන්නකොටත් එනවා. ඒ කාලයෙන් අප්ඩේට් එකෙන් එහෙම අර හීට් වෙනකොට මේ ඉෂුව එක එනවා. කාලයක් යූස් කරනකොට. කොච්චර කාලයක්ද මේක අරන් ෆෝන් එක? සාමාන්‍ය අවුරුදු දෙකක්. දෙකක් විතර යනවා නේ. ඔය පැයක් විතර ටයිම් එකක් දෙන්න අපිට. මේක ගොඩ දාලා දෙන්න කොහොම හරි. බ්‍රදර් ඔයාගේ ෆෝන් එක හදලා ඉවරයි. ඔන් කරලා බලමු නේ. ඔන්න චෙක් කරලා බලන්න. ඇත්තටම ඒ තිබ්බා වගේම තියෙනවා. ඇත්තටම හොඳයි. මම හිතුවේ නෑ මෙච්චර දෙයක් මේ කියන්නේ හොඳට කරගන්න පුළුවන් වෙයි කියලා. මොනවද කියන්නේ අපේ සර්විස් ගැන? ඇත්තටම ඉතින් TikTok එකේ දැකලා ආවේ. හිතුවේ නෑ ඉතින් මෙහෙම මෙච්චර හොඳට සැටිස්ද? සැටිස්, ඇත්තටම සැටිස්. අපේ කස්ටමර්ස්ලට මොනවද කියන්න කැමති? කස්ටමර්ස්ලට කියන්න තියෙන්නේ ඉතින් මෙතන මේක මොකද්ද මේ MA iPhone solution කියන තැනට ඇවිල්ලා මේක හදාගන්න කියලා කියන්නේ ඇත්තටම හොඳයි වැඩේ ෂුවර්. ඔයා සැටිස් නේ? මං සැටිස්. එහෙනම් thank you ආ..